තරුණයින්ට කන්න නැතුව කැපවීම කරන්නයි කියලා ඉල්ලන මේ පාලක පන්තියට අපි කියන්න ඕනේ gedara yayutte gedara yaviyutte kushikarma lekam nevey kushikarma amaatyaanshe inna ematila athulu janaadhipati agamati athulu me aanduwa bawa api avadharane karanna taruna taruniya gena matak wenakota me iye pereda vechcha siduwim kīpayak apada matak wenawa ekak thamai ape maha banku adhipati waraya kiyala thiyenawa kiyala maadhya vaartha kala thiyenawa තව වැඩි කරන්න ඕනේ තෙල් මෝටර් සයිකල් වල යන්න හොඳ නැහැ බස් එකේ යවන්න ඕනේ කෝච්චියේ යවන්න ඕනේ කට්ටිය පුළුවන් නම් පයින් යවන්න ඕනේ බයිසිකලෙන් යවන්න ඕනේ කියන එක තමයි ඊළඟ වාක්‍ය ටික මොකද්ද මේ අදහස විශේෂයෙන්ම මේ මෝටර් සයිකල් වලින් රැකියාවට අධ්‍යාපන ස්ථානයට ගමන් කරන තරුණ දූපුතුන්ට බස් එකේ යන්න කියලා උපදෙස් දෙන්නේ කවුද මේ ජාත්‍යන්තර වශයෙන් මේ රටේ මංකොල්ල කාපු පිරිසක් අද මේ රටේ තරුණ පරපුරෙන් කැපවීම ඉල්ලන විහිළු සහගත තත්ත්වය තමයි අපට පේන්න තියෙන්නේ. අපි එදා වැඩපිළිවෙලක් මේ රටේ හැදුවා. මේ රටේ මේ කොළඹ ප්‍රධාන බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානයක් හදලා විශේෂ බස් රථ ප්‍රමාණයක් මේ රටට ගෙනල්ලා සැහැල්ලු දුම්රිය මේ රටට ගෙනල්ලා ලබන 2023 වෙනකොට ඒ බස් රථයි ඒ දුම්රියයි එකට එකතු කරලා බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානයක් මේ බොහොම ආසන්නේ මේ මැනින් මාකට් එක තියෙන මේ ප්‍රදේශයේ ඉදිකරන්න ප්‍රංශයේ ආධාරය ඇතුව අපි කටයුතු කළා. ඒ සියල්ල නතර කරලා අර පරණ බස් එක අර පරණ කෝච්චියට මෝටර් සයිකලේ පොඩි කාර් එකේ ගිය අපේ තරුණ තරුණියන්ව දක්වන්න මොන යුතුයකමද මොන වගකීමද තියෙන්නේ කියන එක තමයි අද අපිට ප්‍රශ්න කරන්න තියෙන්නේ. ඒ නිසා අපේ තරුණ තරුණියෝ කැපවීම කළා අහවරයි දැන් තියෙන එක දෙයයි මොකද්ද මේ රටේ මේ අර්බුදයට වගකිව යුතු ප්‍රධාන චරිතයක් ඔය මහ බැංකුව අධිපතිත් ඒ අයට ඒ අයගේ දරුවන් පවාද අතිවිශාල ව්‍යාපාර වලින් මේ පසුගිය කාලේ ජාවාරම් වලට නම් ගෑවුණා. ඒ ජාවාරම් කර පන්තියට අපිට කියන්න තියෙන්නේ අපි ඔබලගෙන් කැපවීම බලාපොරොත්තු වෙන්නේ මේ රටේ තරුණ තරුණියෝ කැපවීම කරයි ඒ කැපවීම කරන්නේ ඔය කියන දුෂ්ට පාලනය ඉවත් කරන්නයි අනාගතයේ කැපවීම කරන්න කියන එක විතරක් අපි ඇත්තට මතක් කරනවා ඒ වගේම මේ තෙල් මිල වැඩි කිරීමත් එක්ක මේ ආර්ථිකය සම්පූර්ණයෙන්ම නතර වෙනවා මිට්ටෝනි මේ රටේ විතරක් නෙවෙයි ලෝකයේම පොදුවේ කඳ තෙල් කියන්නේ 15%ක ආර්ථික වර්ධනයට බලපාන දෙයක් කඳ තෙල් කියන්නේ විදුලිය කියන්නේ ආර්ථිකයේ රුධිර නාල පද්ධති. රුධිරය නතර වුණොත් මිනිහෙක්ගේ ජීවිතය නතර වෙනවා වගේ ආර්ථිකය නතර වෙනවා. ඒ චුට්ටවත් දන්නේ නැතුව තමයි මේ කණිජ තෙල් භාවිතය අඩු කරන්න යන්නේ. කණිජ තෙල් භාවිතය අඩු කරන්න යන්නේ ඇයි? ඩොලර් නැති හින්දා. ඩොලර් නැතිකලේ කවුද? අධික පොලියට ණය අරගෙන ඒ වයින් කිසිම වටිනාකමක් නැති ව්‍යාපෘති කළා මේ රට ණයබත් කරපු පාලකයෝ තමයි අද ඔබට කියන්නේ කැපවීම කරන්න. ඒක නිසා අපි බොහොම පැහැදිලිව ඒ අත්තන්ට කියන්න ඕනේ අපි කැපවීම කරනවා ඒ කැපවීම කරන්නේ මේ මහ පොළවෙන් මේ පෞල්වාදී මේ දේශපාලනයත් මේ අශීලාචාර ධනෙන් ගොඩනැගිච්ච මේ පාදන දේශපාලනයත් ඉවත් කරන්න කියන එක නැවතත් අවධාරණය කරන ඒ වගේම මේ මෑතදී මේ ඊයේ පෙරේදා අපේ හිටපු කුෂිකර්ම ලේකම්වරයා වැදගත් ප්‍රකාශයක් කළා ඕක කියලා දෙනවා සාගතයක් එනවා ඒ සාගතයේදී ආහාර හිඟයක් ඇති වෙන්න පුළුවන්. ඒ ආහාර හිඟයේදී අඩුවෙන් ආහාර ගන්න ඕනේ මේ රටේ තරුණ පරම්පරාවට. ඔව් කියලාද? මේක ඇත්ත. ආගතයක් එනවනම් ගර්භණී මාතාවන්ට, කිරි දෙන මව්වරුන්ට, වැඩිහිටියන්ට මුල් තැන දීලා තරුණයින් කෑම පාලනය කරන්න ඕනේ කියන එක තමයි ඒ ලේකම්වරයාගේ අදහස. ඔහුට අද ඉවත් වෙන්න කියලා තියෙනවා. හැබැයි ඔහු කතා කළේ තිත්ත ඇත්ත. මේ රටේ මේ අපේ තරුණ පරම්පරාව අපේ 43 මේ පෝර තහනම කරපු වෙලාවේ අපි බොහොම පැහැදිලිව කිව්වා මේ රටේ සාගතයක් එනවා කියලා. අද වාර්තා වෙනවා යල කන්නේත් බොහොම බරපතල විදිහට අසාර්ථක වෙලා කියලා. මහ කන්නේත් පැහැදිලිවම ලබන මාර්තු මාස වෙනකොට අසාර්ථක වෙනවා. මෙතන තිබිච්ච මැනින් වෙළඳ පොළ අද පෑලියකට තියෙනවා. මෙතන කැලෑ මාකට් එක තියෙනවා. මේ තැන් දෙක තුනට ගියාම අපට හොඳටම පේනවා වැටහෙනවා මොකද්ද අද රටේ ජීවන තත්ත්වය
अपे दरुअ अंबाई कैकिरी वटकाई वितरा मे पालक पंति इतना तमंगे आहार वेलट अणि किसीम आहार अद अपे दरुअंट गण बरी विधिट मिलगणंगलतीनो मित्रो मेक तमायबन मारत वेनकोट मेक परपतल दुर्भिक्ष परपतल गटलुआ गटुमा बावट परिवर्तने वेन पुलवा विशेषम विनादा नति मे मेदकोल प्रदेश वल मे विलंदाटन मे आकार मे वाणिज्य बिंदवेटन वराय बिंदवेटन इवागे मे अनिकुत्तादाय महिमुन गमे मिनिहट वडा अतिशय दुष्कर तत्वेकट अपे तरुण तरुणियान मे कलापे पत्वेन नियमितानि मेवट गेदर यावंडोने कुशिकर्मलेकम नेवेयि मेवट गेदर यावंडोने मे तक्कडि तीरण गत्त देशपालनायकव अन्नेक अपि बोहोम पहदिलिव प्रकाश करंडोन कौद मे तक्कडि तीरणे गत्ते मे तक्कडि तीरणे बोहोम पहदिलिव मे जनपति अगमति मुदल लमति वगकिवेयुतु तीरणयक् मे तीरणेट अतन मेतन अनिक्कयट एंगिलि दिक्कल्ल वडक् नै ऐ मे तीरणेट गिये अनेक वेदगत ऐ डॉलर नेते उने पसुगी अप्रैल मासेदी रटट आवश्यकन पोहर टिक गेन रटट आवश्यकन रसायन द्रव्य टिक गेन एकट हेतु उने मे रटे सिदुवेच्च दवंत मंकोल्लयक 2013 14 ए तमाई मे पालक पलंतियेम ज्ञातियेक एदा श्रीलंकन गुवन सेवे प्रधानिय हेटियट एया बस गेनावा मे रटट एकेन अति विशाल धनस्कंदयक अपट अहिमि उना अद श्रीलंकन गुवन सेवे सभापतिवरया पार्लिमेंतु कोप कमिटू इदुरेट अविल्ला कियनो मेकें डॉलर बिलियन मिलियन दाह वेनवाचोलिन कियनो ना कोटि सीया अहिमि उना मे रटट डॉलर कोटि सीया पोरगेन्न यान्ने डॉलर कोटि 15 मोकद कले पासुगिय मार्तु मासेदी कैबिनेट पत्रिकावक मगिन मे दवंत वंचन वंचावे वंचनिकयंट डॉलर कोटि 50 मिलियन 500ක් गेव्वा पोर नति उने एक निसाई एक हुंदर मतक तियागंड मे वंचावे मुल्लुने महिंद राजपक्ष महत्यागे मस्सिनावन निशांत विक्रमसिंहाई एकट हिरेगिये ए अवस्थावे हिटु प्रधान विधायकयाई तोट मे अय तमाई अद मे पोर मे रट नति कले वेन हेतुवक निसा नेवेयि मित्रोरु मे रटे काबनिक गोयतन करन एक हुंदयि हैबैयि मे रटे वकुगडु रोगे अति वेला तियेन्नि उतुरु हा नगिनीर पलात्वलत उतुरु मेद पलात्वलत मे पोहर हिंदनन नेवेयि बोहोम पहदिलिव बाल पोहर गेन्नीम निसा अद बाल पोहरत इंडियावेन होरेन गेन एन रसायन द्रव्यत निसा आहारवल वस विष भावय इत्ताम अधिक तत्वयकट परिवर्तनय वेला तियेनवा ए वगेम मे रटे वैद्य वृत्तिये सह अनिकुत् तैन्वल नम अरगेन मे रटे जनताव मेवयिन रवट्टपु पिरिस अद එලිදරව්වෙමින් තියෙනවා දවසින් දවස එක එක නාටකේ අර ශාපි නාටකේ වගේ නාටක හෙලිදරව්වෙමින් එකින් එක අද සලුපිලි ගැලවෙමින් යන තත්ත්වයක් ඇති වෙලා තියෙනවා ඒක නිසා අපි මතක තියාගන්න ඕනේ මේ සාපේට මේ දුර්භික්ෂයට දරුවන්ට කිරිපිටි නැහැ ඒ වගේම වැඩිහිටියන්ට අවශ්‍ය ආහාර ටික නැහැ වේල් තුන වේල් දෙක වෙලා වේල් දෙක තනි වේල වෙලා තරුණයින්ට කන්න නැතුව කැපවීම කරන්නයි කියලා ඉල්ලන මේ පාලක පන්තියට අපි කියන්න ඕනේ गेदर या युत्ते गेदर यविय युत्ते कुशिकर्म लेकम नेवे कुशिकर्म अमात्यांशे इन्न एमतिला अतुलु जनाधिपति अगमति अतुलु मे आंडुव बव अपि अवधारणे करंडो अद ओबे तरुण हीन सियल्ल बिंदवेटला दीन ओबे रेकिया हीन बिंदवेटला दीन ओबट अलुत निवासयक लबा गन्न विवाह जीवितयक अति करगन्न विदेशगत वेन्न मोटरसाइकलयक गन्न मोटररथयक गन्न अलुत व्यापारयक अति करन्न मे हीन सियाल्लम ओबट अहिमेला तीन अब रजपाउल्लोल आयट कार रेसन फुटबॉल मैच गहन क्रिकेट मैच गहन कोटि तिहे गेवाल्लोल इन लक्ष हतरे पूसु एति करन एक लक्ष हत्तर दह सपत्तु पलदीन लक्ष देके पाटी पलदीन मे वट किसीम अवहिरयक ने दुए पुते ओबे हीन तमाय मौन इदरगेन तीन ओबे सह ओबे अनागत दूदरुवंगे हीन तमाय मे पालक पंथी उदुरगेन तीन ए हीन ओबट लबा देन्न तमाय अपि 43 सेनांके अति करला तियेन्ने अत्र अपे पालनयक तिबुणा नम् मेलहट ओबट दक गन्न तिबुणा मे मेनिंगवेल्द पोल आसन्ने कड साप्पु दहस् गानकिन युतु ए बहुविध प्रवाहन मध्यस्थाने इदि वेनु 2023 वेनकोट ए सहल्लु दुम्रिय पद्धतिय मे कोलंब कोटुवट लंगा वेनु ए वगेम मरदान बोरल्ल मे कलाप या करमिन अतिवेगी बस रथ सेवय मे हरहा गमन करनु ඒ වගේම මේ වරාය නගරේ 80000ක් ඔබට රැකියා අවස්ථා
අපි ලබා දෙන්න කටයුතු කළා. ඒ සඳහා පුහුණුව අපි ඒ හෝමගම තාක්ෂණ නගරේ ඇති කරන්න කටයුතු කළා. අද ඒ තාක්ෂණ නගරය අහෝසි කළා. ඒ තාක්ෂණ නගර භූමියේ වැලිකඩ හිරගෙදර නිර්මාණය වෙමින් තියෙනවා. බලන්න කොච්චර ලැජ්ජද නැති තත්ත්වයක්ද කියලා. පාසලක් ඇති කරාම හිරගයක් වැහෙනවා කියපු රටේ විශ්වවිද්‍යාල කාර්මික අධ්‍යාපනය ලබන තරුණ දරුවන්ගේ ඒ අවස්ථා 80000ක් අහිමි කළා. හිරගයක් ඇතර නිර්මාණය කරන එක මොන තරම් මේ අයගේ මානසික මට්ටම මේ අයගේ බුද්ධි මට්ටම අපට හොඳින් වැටහෙන දෙයක්. ඒ නිසා මොවුන්ට තියෙන එකම දෙයයි ධන තණ්හාව පමණයි, මං කොල්ලය පමණයි. මේ සියලු දෙනාටම අද ඉතිරි වෙලා තියෙන එකම දේ. එදා මේ වරාය නගරය ඉදි කරගෙන යනකොට අපි දැක්ක මේ මෑතදී ඩොලර් මිලියන 9ක් පෝරගෙන ආව වැරදි පෝරක් රටේ තියෙන විශේෂයෙන්ම රටේ තිබිච්ච අනපනත් 8ක් උල්ලංඝනය කළා. ඒ පෝර ගෙනාවේ අධික මිලට ගෙනාවේ රුපියල් 4000ට ගන්න පුළුවන් කොම්පෝස් ගෙනාවේ 1,03,000ට. ඒ කෙසේ වෙතත් ඒක ප්‍රතික්ෂේප කළාම මේ රටේ රසායනාගාර අද දුප්පත් ඔබේ ධනයෙන් ඒ වන්දිය ගෙවන්න යනවා. ඒවට ඔබ පෙට්‍රල් ඩීසල් භූමිතෙල් වලින් වන්දි ගෙවනවා. දැන් මේ පෝර සිද්ධියේ සම්බන්ධ ඇති වෙච්ච එකට වග කියන්න ඕනේ කවුද? ඒ අදාළ සමාජය, ඒ චෙලීනා කියන සමාජය. ඒ චෙලීනා සමාජයේ කවුද අයිතිකාරය? දරුවක් ග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්තයාගේ කුප්‍රකට ලේකම්වරයාගේ ඥාති සහෝදරයෙක්. ඒ වන්දිය ගෙවන්නේ කාටද? වන්දිය ගමන් කරන්නේ කාටද කියන එක අපි සොයා බැලිය යුතුයි. ඒ වගේම මේ රටට නැනෝ යූරියා ගෙනල්ලා ප්‍රකෝටි ගානක් ජනතාවගේ ධනෙ කොල්ල කෑවේ කවුද කියන එක අපට මහින්දානන්දයි ශසේන්ද්‍ර රාජපක්ෂයි කියලා දෙන්න ඕන. මේ රටේ පොලිසිය ප්‍රශ්න කරන්න ඕනේ මේ පැරණි නගර ශාලාවේ මේ තරුණ හමුව ගැන නෙවෙයි, ඒ සම්බන්ධයෙන් තියෙන පැමිණිලි ගැනයි ඔවුන් ප්‍රශ්න කළ යුත්තේ. හැබැයි අද පොලිසියක් නැහැ, නීතියක් අධිකරණයක් නැහැ. මේවා සියල්ලම අද දේශපාලන අත්අඩංගුවට පත් වෙලා දේශපාලකින්ගේ අතේ, රාජ්‍ය පාලකින්ගේ අතේ නැටවෙන රූකඩ බවට පරිවර්තනය වෙලා අද ලෝකෙම පිළිකුලට ලක් වෙලා ඉවරයි.